හරි අයිබෝවන් අද අලුත් පාඩමක් අපි කරන්න යන්නේ අනිවාර්යයෙන්ම ඔයාලා අපේ YouTube channel එක subscribe කරන්න subscribe කරලා bell icon එක click කරන්න එතකොට අපි වීඩියෝ එකක් දාපු සැනින්ම ඔයාලට බලා ගන්න පුළුවන් අපි අද අලුතෙන් කතා කරන්න යන්නේ නා ඊනා මේකේ තේරුම ඕ කියන අදහස ඉංග්‍රීසියෙන් හෝ දෙකෙන් එකක් හරි බලමු ඉස්සලා බලමු මේක කොහොමද දාන්නේ කියලා let's see හරි බලමු හරි चिहाचोल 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 කියන්නේ සබ්බේ එකට चिहाचोल කියන්නේ සබ්බේ උමන් දුම්රිය මාර්ගයට चिहाचोल means සබ්බේ ඒ කියන්නේ चिहाचोल කියන්නේ මොකේද සබ්බේ चिहाचोल මෙන්න තියෙනවා මේකේ බලන්න ඉස්සලාම මේ चिहाचोल උනහම चिहाचोल බලන්න මොකද්ද තියෙන්නේ යට පච්චිම් තියනවද there is a consonant මේ consonant එකක් තියෙනවා if there is a consonant you can use ina if there is no consonant you can ina chihachol ina then posa then posa but there is no consonant there is a vowel if there is a vowel we can use na posana that is the rule ඒක තමයි rule එක I think that you will get that 저는 지하철이나 저는 지하철이나 버스를 타요 mama I take the subway or bus මේක තේරුම ඒ කියන්නේ මම උමන්දුම්රිය හරි බස් එක හරි ගන්නවා ඒ දෙකෙන් එකක් ගන්නවා තායෝ කියන්නේ ගන්නවා ටික අයත් මියොන්සා කියන්නේ නාම පදයක් එක්ක නා ඊනා තමයි දාන්න තියෙන්නේ හරි බලමු අයත් නාම පදයක් එහෙම නැත්නම් නා ඊනා හියොන් කියන්නේ පිරිමි වැඩිමල් වලට කියන්නේ හියොන් කියලා අයියා කියලා මම කියන්න ඕනේ මගේ වැඩිමල් අයියා කෙනෙකුට හියොන් කියලා හරි කම්පැනි වැඩ කරන ඔයාට වඩා තනතුරක් නොලැබෙන කෙනෙක් ඉන්නවා එයාට හියොන් කියන්න පුළුවන් හරි හියොන්නිනා දැම්ම ඊනා ඇයි මෙතන පච්චිම් තියෙනවා there is පච්චිම් there is a consonant therefore we have to use ඊනා ඒකෙන් අපිට ඊනා දාන්නේ හරිද අපිට මෙතන පච්චිම් තියෙනවා හල් වෙනවා ව්‍යංජන අක්ෂරයක් තියෙනවා එහෙනම් දාන්න ඕනේ මොකද්ද ඊනා හියොන්නිනා නූනාගා නූනා කියන්නේ අක්කට අපි පිරිමි වැඩිමල් අය අපිට වඩා වැඩිමල් ගැහණු කෙනෙකුට අක්කා කෙනෙක් යාළුවට කියන්නේ අක්කට නූනා කියන එක. හැබැයි නංගි කෙනෙකුට කියන්නේ මේ මොකද්ද? ගැහණු ළමයි පිරිමි ගැහණු වැඩිමල් අයට කියන්නේ උන්නි කියලා. හරිද? හරි. හියොනිනා නූනාගා ඉස්සයෝ කියන්නේ ඉන්නවද කියන එක. නූනාගා ඉස්සයෝ. ඒ කියන්නේ නා ඊනා කියලා දාලා දිනවා. ඕ එහෙම නැත්නම් ඊද කියන එක තමයි. Do you have an question ප්‍රශ්නයක් අහන්නේ question එක. Do you have an older brother or sister ඔයාට වැඩිමහල් සහෝදරියක් හරි සහෝදරයෙක් හරි ඉන්නවද ඕ කියන එක හියොන් ඉන ඒ කියන්නේ ඔයාට වැඩිමල් සහෝදරයෙක් හරි එහෙම නැත්නම් සහෝදරයෙක් හෝ සහෝදරියක් ඒ දෙන්න එක්කෙනෙක් ඉන්නවද කියලා තමයි අහන්නේ හරි චොනන් සුල්ලිනා කෝලාරල් මාසිගු සිප්පයෝ චොනන් කියන්නේ මම sul මේ පච්චිම් තියෙනවා there is a consonant now we have to use ina chonan sulina kolaral masigo sippayo ඒ කියන්නේ I want to alcohol or cola හරි මට ඕනේ සුල් අරක්කු හරි එහෙමත් නැත්නම් කෝලා මේ කෝලා කියන්නේ කොකා කෝලා අන්න ඒවා right ඒ දෙකෙන් එකක් හරි හෝ ඉරියෝ ඉල්ලිනා නා දාලා තියෙනවා ඇයි මෙතන පච්චිම් තියෙනවා ව්‍යංජන අක්ෂරයක් යට තියෙනවා ඒකින්ද දැම්ම ඊනා ඉරියෝ ඉලිනා වොරියෝයිල් ඒ කියන්නේ සන්ඩේ ඕ මන්ඩේ ඒ කියන්නේ ඉරිදා හෝ සඳුදා හරි එහෙනම් ආයිබෝ හරි එහෙනම් ගොඩක් අපි ගොඩක් දේ ඉගෙන ගත්තා එහෙනම් ඔයාලා අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක subscribe කරලා අපේ bell icon එක click කරන්න එතකොට අපි වීඩියෝ එකක් දාපු සැනින්ම ඔයාලට බලා ගන්න